සිංහල ෆියුචර්කට ඔයාලා හැමෝම ඔන්න ඉතින් අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් නංගිමල්ලි ඔයාලා දන්නවා මීට දින කිහිපයකට කලින් ශ්‍රී ලංකාවේ අධ්‍යාපන ශිෂ්‍යත්වය වෙනස් කිරීමකට එහෙම නැත්නම් හැරුම් ලක්ෂයකට පාදක වුණු මොබයිල් ඇප් එකක් PassMe කියලා රිලීස් වුණා. ඉතින් මම විශ්වාස කරනවා මේ වීඩියෝ එක බලන ඔයාලා හැමෝම PassMe මොබයිල් ඇප් එක ඔයාගේ දුරකථනයට ඩවුන්ලෝඩ් කරලා ඇති කියලා. ඉතින් මේ PassMe කියන්නේ මොකක්ද කියලාවත් දන්නේ නැති වීඩියෝ එක ඉස්සෙල්ලම බලන කෙනෙක් නම් ඔයා මම පුංචි විනාඩියක් අරගෙන ඔයාලට කියලා දෙන්නම් PassMe මොබයිල් ඇප් එක කියන්නේ මොකක්ද කියලා. සාමාන්‍ය පෙළ හා උසස් පෙළ හදාරන ඔබ සඳහා වීඩියෝ සහිතව සියලුම සිද්ධාන්ත, පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර, ආදර්ශ ප්‍රශ්න පත්‍ර, ඒ වගේම ශ්‍රී ලංකාවේ ප්‍රසිද්ධ පාසල්වල විභාග ප්‍රශ්න පත්‍ර සහ අනුමාන ප්‍රශ්න පිළිතුරු සහිතව නොමිලේ ලබා ගැනීම සඳහා ඔබත් දැන්ම PassMe ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. PassMe ඉගෙන ගන්න හොඳම විදිහ. ශ්‍රී ලංකාවේ ඉන්න සාමාන්‍ය පෙළ කරන සහ උසස් පෙළ කරන නංගිලා මල්ලිලාට, ඒ කියන්නේ ඔයාලා වගේ අයට සමාජ සත්කාරක වැඩසටහනක් විදිහට තමයි නංගි මල්ලි මේ ඇප් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ ඇප් එක හරහා සාමාන්‍ය පෙළ ප්‍රධාන විෂයන් 6 වගේම උසස් පෙළ ජීව විද්‍යාව සහ භෞතික විද්‍යා විෂය අංශවලින් විභාගයට පෙනී සිටින නංගිලා මල්ලිලා වෙනුවෙන් පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර, අනුමාන ප්‍රශ්න පත්‍ර, ආදර්ශ ප්‍රශ්න පත්‍ර වගේම ශ්‍රී ලංකාවේ ජනප්‍රිය පාසල්වල විභාග ප්‍රශ්න පත්‍ර මේ ඇප් එක ඇතුළෙන් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඒ විතරක් නෙවෙයි නංගි මල්ලි, මේ PassMe ඇප් එක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කර ගැනීම ඉතාමත් වැදගත් අත්‍යවශ්‍ය කාර්යය තමයි. සෑම විභාගයකටම පෙර අනුමාන ප්‍රශ්න සහ අනුමාන පාඩම් කොටස් මේ ඇප් එකට දාන අපි තීරණය කරලා තියෙනවා. ඉතින් නංගි මල්ලි, මේ PassMe ටීම් එක මිලියනයක් වටින ඇප් එකක් විදිහට තමයි මේ PassMe ඇප් එක නම් කරලා තියෙන්නේ. ඉතින් ඒකට හේතුව තමයි මේ PassMe ඇප් එක හරහා ඔයාගේ සාමාන්‍ය පෙළ විභාගයේ වගේම උසස් පෙළ විභාගයත් ඉතාවත් පහසුවෙන්ම gedara සිටම ජය ගැනීමේ හැකියාවක් නිර්මාණය කරලා තියෙන නිසා. ඉතින් නංගි මල්ලි, මේ වගේ තවත් වැදගත් ෆීචර්ස් කීපයක්ම මේ ඇප් එකේ තියෙනවා. ඉතින් ආරාධනා කරන සියලුම දෙනාට පල්ලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කරලා PassMe ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරලා ඔයාට මේ තියෙන ෆීචර්ස් ඔයාටම අත්විඳින්න කියලා ආරාධනා කරනවා. ඉතින් නංගි මල්ලි, අද සිංහල කියුට්ෂ එකත් එක්ක එකතු වෙලා හිටපු හැමෝටම බොහොම ස්තුතියි. ඊගව වීඩියෝ එකෙන් PassMe ඇප් එකද සමගව ඉක්මනටම හමුවෙමු.